Hi guys, welcome back to my YouTube channel. ඉතින් බ්‍රිස්බේන් ආවට පස්සේ මේ ඔයාලට ගේන දෙවෙනි වීඩියෝ එක. අද අපි දෙන්න ආවා සවුත් බැංක් බ්‍රිස්බේන්. ඔයාලා දන්නවද අපි දෙන්න මෙතනට ආවේ හරියටම අවුරුදු 2කට පස්සේ. ඉතින් ටවුන්ස්විල් වල ලස්සන මතක එකතු කරගෙන ආයෙත් අපි දෙන්න පුරුදු තැනට. මේ වෙලාවට මෙතන මාරම ලස්සනයි. ඉතින් මං කොහොමත් ආස රෑට සිටි එකේ ඇවිදින්න. මොකද ඒ ලස්සන ලස්සන ලයිට්ස් වලට මං හරිම ආසයි. මං මේ වගේ එළියට යනකොට අනිවාර්යෙන්ම ඔයාලත් එක්කත් මං ඒ යන ලස්සන තැන් ෂෙයා කරගන්නවා කියලා ප්‍රොමිස් කරනවා. මොකද මම දකිනවා මගේ සබ්ස්ක්‍රයිබර්ස්ලා වැඩි වෙලා තියෙනවා. ඉතින් මට හරිම සතුටුයි. ඒකට thank you so much. ඉතින් මං අනිවාර්යෙන් සතියට එකක් හරි ඔයගොල්ලොත් එක්ක වීඩියෝ එකක් ෂෙයා කරගන්න තමයි මං මටම පොරොන්දු වෙලා ඉන්නේ. ඔයාලට දැන් පේනවනේ මේ සිටි කැට් එක. අනිවාර්යෙන් දවසක මං ඔයාලවත් එක්කගෙන යන්නම් රවුමක්. ඉතින් අපි දෙන්න ඊට පස්සේ Wheel of Brisbane බලන්න යනකොට මෙන්න මේ වගේ ලස්සන ටෙම්පල් එකක් හම්බ වෙනවා අපිට. මේ තියෙන්නේ Wheel of Brisbane. ඔයාලට මතක නම් මං YouTube එකේ දැම්ම දැන් හරියටම අවුරුදු 2කට කලින් මං බ්‍රිස්බේන් ආපුම අලුත මේ වගේ ෂෝට් වීඩියෝස් මං දාලා ඇති. ඉතින් මං අද මේකේ රවුමක් ගියේ නෑ. හැබැයි දවසක අනිවාර්යෙන් යමු. එහෙනම් ඔන්න මං මේ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට පොරොන්දු වුණා අනිවාර්යෙන් සතියකට එකක් මං වීඩියෝස් ගේනවා කියලා. ඉතින් ඒ වගේම ඒ පොරොන්දුව ඒ විදියටම අරගෙන එන්නම්. එහෙනම් පරිස්සමෙන් ඉන්න ඕනි හැමෝම. Thank you so much මාව සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක එකතු වෙලා ඉන්න හැමෝටම. එහෙනම් ආයෙ තව ලස්සන දවසක හම්බ වෙන්න එන්නම්. බයි.